මහත්තයෝ. ඔව් කිය. ඇයි මොකද කේස් එක? මේ සිටුේෂන් එක ඔයා දන්නවනේ මේ කොහොමද වෙන්නේ කියලා. මොකද මම හිටියේ නෑ සිටුේෂන් එක. මොකද මන් දන්නේ නෑ. අර ටික වාහනට දැම්මා වාහනේ ලොක් කරා බැස්සා. ඉතින් ඒකට මට රෙඩ් පාකින් එකේ ඉන්න බැරිද? නෑ මෙතන ඔෆිස් එකෙන් ඩිමාන්ඩ් කරා අපේ ඔෆිස් එකෙන් ඒක යනවා බැලුවා. ඩිමාන්ඩ් කරේ මොනවා කියලාද? ඔය මොනවද කියලා ඩිමාන්ඩ් කරේ? මෙතන යන්න කියලා මේ රතු පාට වෙහිකල් එක. හරි උඹට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද? ප්‍රශ්නයක් තියෙනවද? මහත්තයෝ පලයන්කො මෙතනින් වද දෙන්න නැතුව යනවද මෙතනින්? මුක්ත. මොකක් හරි කරගත්තොත් රෙද්ද උස්සගෙන එනවා මේක අස්සට. යන්නකෝ. වද දෙන්න එපා බං. දැන් ඔයාලගේ සස්පෙක්ට් කියන්නකෝ ඔයාලගේ සස්පෙක්ට් කියන්නකෝ. හරි ඔයා මහත්තයෝ ඔයත් මෙතන හිටියා. ඔයත් මෙතන හිටියා කියලා මට ඉන්න බැරිද ඕනේ තැනක? ඒක අපිට ඉන්න බැරිද මෙතන? මට වැඩි බණ අහන්න දෙයක් නෑ මම ඇත්ත කතාව මටත් වැඩක් නෑ හුත්තෝ තොගේ බයිලා කෑරියා. අර ඒ කොන්දක් පන තියෙන කොන්දක් පන තියෙන මාත් එක්කලා මම හිතනවා ඒ හින්දා කොන්දක් පන තියෙන වැඩක් කරන්න තේරෙනවද? හරි thank you. පිරිමියෙක් වගේ පිරිමියෙක් නේ. මෙච්චර කරලා තව කැප්ටි කරන්න නැති ඉන්නේ නූ මොකද බං මගේ නෑ පිරිමියෙක් වගේ මේ කියන දේ පිළිගන්න තේරෙනවද? ඒක තමයි ඒක තමයි. ආ හරි එච්චරයි ඈ යන්න පුළුවන් බල්ලා වගේ වටක් තියෙනවා. නේද? ඔය යන්නේ බල්ලා ඔව් අර ඒ බල්ලා වගේ වටක් යන්න පුළුවන්. සයිලන්ට් සයිලන්ට් එක ඔන් ඔෆ් කරාන් පස්සේ මේ සයිලන්ට් එක ඔන් ඔෆ් කරාන් පස්සේ බල්ලා වගේ යන්න. කොහෙද එන්නේ? මම දෝ යන්නේ බල්ලා වගේ. එන්න එපාද මේ බල්ලා වගේ යන්නලු අම්මට හුකවපන් මුන්ට ඇවිල්ලා. ඈ? ඔව්. මොකද්ද බල්ලා වගේ යන්න කිව්වා? ඒ මනුස්සයා මොකද්ද උඹ කියන්නේ? මොකක්? ඒ දිනක යා යුතුයි සියලු දේ හැරල අකුසල් කුසල් ගිමට වෙදි බැර වහ ඇවිලෙන සුළුයි බාල වෙන සැර කල්පයක් විස මිස නසනව හැර මේ රෝමේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන් වෙඩි තියපන් ඉන්නේ මං ඌරු වේසෙන් පරාට පොල් රොටි සාම්බාරු තෝසෙ මගේ පානුයි ලුකයි කුරෝලා මේසෙ මහචාර වනචාර උඹ මම වාචාල බලකාර කටකාර අවතාල පාතාල ආවේශ උනදාට සංසාරේ අවසාන දුටුවාම කම්පාවේ සංවේදී ජනතාව මූ කර දෙන ප්‍රතිචාර එකමයි මූ කරත් නායට එන්නේ ගඳමයි වෙන්න දිහඳ බලන්නේ ගිල්ලේ ඇදමයි හරි කාමට ගන්න කාමට ගන්න ගහ ගහ කදිමඩ නිහඬ නිශ්ශබ්ද නොසැලෙන දිය නිග මුහුදට වඩා very danger මේ මමයි උඹයි නොදන්න දලු පොත පීරපු සුවඳ සුකුමාල ඒන්ජල් බල්ලා වගේ ඉන්න අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම උන් සෙල්ලමේ පොර මම කැමතිම හැබැයි ගති ගුණ අතින් චියන් සීම බයකට මා අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම උඹ සෙල්ලමේ පොරක් මම කැමතිම හැබැයි ගති ගුණ අතින් කියන් තීම දාපන් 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 කොඩි දකිද්දි එකෙක් ලක්ෂකින් නරඹන්නෙක් දැන් මම ඉඳන් පැත්තකින් උඹේ පාරේ පෙන්න පණ්ඩ උඹ ගිහින් මොකද උඹේ ගෑනිට හුකඬද අපි ගිහින් මුන් ගහන්නේ බරට මාන්නේ තදට උඹ ජොයින්ට් පාර වැදිලා ගෙදර දැන් මේ අරන් අරන් දාති මූදේ කෙසෙල් කොටේ දැන් මේ ඇලට උඹ නැති වෙලේ මම එනිලා විතරයි නාවේ පැලට වැටෙද්දි කුසකින් ඇහැරෙන්නේ නින්දෙන් ගැස්සිලා ගහේ ගිරව් රිලව් වෙනේ හැංගිලා අපහස නඩු දැම්මට දෙන්නේ වන් දිනා දුවේ නෑ දත් කඩලා ඒකි ගක් දිනා පැටලෙද්දි සෙල්ලමේ මේ මෑන්ස්ලා වැළපෙන්න හෙන්න එපා ෆෑන්ස්ලා. ඉතින් කෙල්ල හරි ගාලා බලපන් කාර්ලා. එදට තමා දකින්නේ සෙල්ලමේ ඔස්ටාර්ලා. අන්හාවෙන් පෙලි පෙලි වට කරන් බණ්ඩ කියයි සරලයි මේ මිනිස්සු කඩ පිළේ තැන කියයි. මොකක් වුණත් ගමේ කමන කඩු පාට ගෙල්ල තියයි. ප්‍රසිද්ධ රස අපේ උන්ට නැත්තේ මර බියයි. මා අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම උන් සෙල්ලමේ පොර මම කැමතිම හැබැයි ගති ගුණ අතින් කියන් තීම බයකට මා අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම උඹ සෙල්ලමේ පොරක් මම කැමතිම හැබැයි ගති ගුණ අතින් කියන් තීම බයකට මා අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම උන් සෙල්ලමේ පොර මම කැමතිම හැබැයි ගති ගුණ අතින් කියන් තීම බයකට මා අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම උඹ සෙල්ලමේ පොරක් මම කැමතිම හැබැයි ගති ගුණ අතින් කියන් තීම. Down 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 down. අයියෝ ඉතින් අරුන්ට ගහන්නද ඉතින් මේ විතර කට්ටිය. අපිට ගහන්න දෙන්නේ ඉතින් අපි තමයි. අයියෝ. තව ඉන්නවා. ඉතින් පොඩි පුතා. මේ ඉන්නේ කැරියර් කතා කරන්න දන්නේ නැති මිනිස්සු පුතා. මේ ඔක පැත්තක දීපන් ඉතුරු තව ඉන්නවා තව බල්ලා වගේ හිටපන් ඈ එච්චරයි. ඒ තියන්න බෑ ඒ තියන්න බෑ. Surprise, surprise, motherfucker! The king is back! බබා. ඉවරද ඉවරද ඉවරයි ඉවරයි. තා පොඩ්ඩෙන් ඩවුන් නේ බං. කතා කරන්න කියන ඉන්නවද? සෙට් පොන්නේ ඉස්සෙල්ලාම හරිද? ඉන්නවා ඉන්නවා. අනික ගැන්න එක නෙමෙයි, මේකත් හොඳට මතක තියාගන්න. මේ නිකන් ගහලා නිකන් නිකන් මං දැකලා නෑ මේ පීඩි එක නිකන් ගහලා ඊසි ඊසි ඒවා කියන්න එපා, සෙට් නෑ හරිද? නිකන් ඔයගොල්ලන්ගේ නමටත් හරි කැතයි. අර කාපිරි කැරිය ඉන්න ඌ මට අවු වෙන්න එපා කියන්න පීඩි එක. මොකද? Er kommt schießend im Lambo. Es fliegen Projektile auf dein Panther. Von Hattori Hanzo. Es ging vom Abgrund nach ganz hoch. Wer trägt den schwarz-roten Anzug? Wer killt dich per Drive?